ආදරේ විසක් නම් විස නසන්න ඕනේ විසෙමලු මලට මි මැස්සෝ වගේ කෙල්ලෝ. හදවට යද්දි මට මතක් වෙන්නේ එකමලු රූපේ දැක ගමන් මට මත් එක කැස්මලු. Yeah. Mr. Vidu, Mr. Vidu. Yeah. Heaven, bro, heaven, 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 heaven. ඒ අපි ඉන්නේ සුර ලෝකෙ මෙහෙ ආවේ මැරිලා. හිනා යන බලන් තිබ්බන් ආපු පාර හැරිලා. ගෑනු බඩ පෙන්නගෙන අඳින එක වැරදි නම් මොකටද සාරියක තිබ්බේ බඩ ඇරිලා. ඩෝං ගාලා පතු වෙන්න ඕන් දැම්මා මාළුවන්ට පාන් දැම්මා වගේ ඇවිත් හාලා යන්න එන්න එපා හාලා යන්න ඇවිත් කට වාලා යන්න. අපි ගැව්වේ මොරා නිසා පත්‍රි වෙන්නේ නෑනේ ඔය සාලයන්ට. අම්මටවත් මෙල්ල නැති මාව කොයිද මෙල්ල වෙන්න යන්නේ අර කොයිවත් ඉන්න වෙලඹට. සති අන්තේ හැමදාම කොල්ලෝ ඉන්නේ චිල් එකේ පිල් දාලා සෙට් වෙන්නේ සිංගාලා කොළඹට. හේතු නෑඩෝ සනා වගේ පමා වෙන්න දැස නොපෙනුනත් අපි ගැහුවේ මුට්ටි කන නිසා මොනාලිසා බලන් ඉන්නේ මගේ පැත්ත කියලා තාම හිතන් ඉන්නේ පුතා මම ජොනා වගේ කොනා නිසා ජන නිසා තාල දැම්මේ මගේ අත කුරි නෙලිසම මාන දැම්මේ බොල ගලෝ ගන්න කලිසම තාල කන්නේ වගේ හිත තිබ්බේ මැලිකම වාව ගන්න බැරි යාළුවන්ගේ කැක්කම. මම රැප දුන්නේ මල්ලි මට තාලේ විදියට මූස්වාලා දුන්නේ පුතේ රැප උස හින්දියට. අපේ උන්න බලන් ඉන්නේ හිනා වෙන්න කිණ්ඩියට රැප නැට්ටුකාරයෙක් නම් මම ඉන්නේ නැන්දියට. ස්වර්ගම් தான் தம்பி பொய் சொல்லி வேலை இல்ல தம்பி தம்பி நம்பி வா தம்பி ரப்பல பாடல் தாரன் தம்பி. එන ප්‍රචන යාරකම ඉල්ල නඩු ඉල්ල දන්නේ නැති ගානට ඇඹරිල්ල බෝරුවේ නැග්ගොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදහිල්ල. නඩුකාරයා වගේ තමයි ගන්නේ මං ඇත්ත පැත්ත. රාජකාරි නම් බොහොමයි අහන්න එපා බිසි නැත්ත. ගෑනු බෙදා ගන්න බැරුව දාගෙන මුන් අස්සේ කැත්ත. අරලු පෙත්ත බොණ්ඩ දීලා මහන්න ඕනේ පස්ස පැත්ත. හිරු පළියට පාත් උන්නේ කඳු. ඉතින් මොකද වෙන්නේ සුදු? බලපන් මේ දැගිල්ලට දාලා නෑනේ මුදු. වාසනා නෙවෙයි මං විදු මං කපලා දාන්න ආවේ පුතේ රැප් කලාවේ පාත් වෙච්ච ලඳු. ඒ අපේ පැත්තේ රත් වුණානේ ක්ලාස් එක රැප් විභාගේ පාස් වෙන එක. සිංහල මම ආස නිසා කිසි දවසක මිස් වුන්නේ නෑ ක්ලාස් එක. බලපන් මගේ බාස් අනික හූ කියන්න කලිනුයි මං ගේම ගැහුවේ. ඒකයි මං දාර්ශනික කඩන්නේ දාර්ශනික කට වෙන්න ඕනේ හැබැයි වෙන්න එපා මාන්දමික රට එක්ක දෙන්න ඕනේ කොප්පියක් උපාන් දිනක මේක ෆන්කි කියලා වැඩි හිතන්න එපා ඊළඟ එක කාම් මැනික. ඕන යකෙක් අපි කටින් තමා මල්ලි මෙල්ල කරේ. යක්ෂ ගෑනු තමයි අහිංසක කොල්ලෝ බල කරේ. තමන්ටවත් මෙල්ල නැත්තන් ගෑණි ගන්නවා නම් කලි වරම ඉලු ගලක් මැද්දෙන් උසන් දුවපන් කොල්ලෝ සරම. ඒක හිතේ මනාවට වෙන දේවල් හැමදේම වෙන්න ඕනේ වෙලාවට. අපි ගැලපෙන්නේ නෑලු සමහරුන්ගේ කලාවට. මගේ නයා මෙල්ල වෙන්නේ නෑනේ ඔය නලාවට. எனதூர் சொர்க்கம் தான் தம்பி பொய் சொல்லி வேலை இல்ல தம்பி தம்பி நம்பி வா தம்பி ரப்பல பாடல் தாரன் தம்பி. என்ன பிரச்சனை யாருக்கும் இல்ல நடுவில்ல தனி නැති ගානට ඇඹරිල්ල බෝරුවේ නැග්ගොතින් කැරකිල්ල පෙනන වෙන්නේ උඹට මැදගිල්ල. කඹුරු සිසි මෝරු උඹලා තාම පොඩි බෝරු වැඩ දානවා දියඹ මෝරු ගැට ගාලම කෙළියේ දෝරු රියල් සිටි ෆේක් චණ්ඩි බඩ බෙදනවා වගේ ඇන්ටි කඩ සෝනා පාටි ජංකි රෑ වෙනකොට බැස්සේ හන්දි අද මගේ සරු වෙනවා සරු සාරව බඩු දෙනවා බඩු දෙනකොට නඩු දෙනවා කැරි කැඩ මුන් ගුටි දෙනවා YG මට දුන්නා වරම කියලා දෙන්න රඟපු තරම හෙළි වෙනකන් වත්තේ මුරට ආසයි බම් වෙන්න නිතර Sunday Monday Friday Saturday නෙවෙයි everyday සැප විතරයි විමානේ මට ෆන් ඩේ එස්කොබාර් මුණේ තිබ්බා මధుරා පොළු හිල් කෙරුවා රට වටේම කල දැරුවා ඩ්‍රග්ස් කිං ලෙස නම් ලැබුවා. අපි ආයුධ වල දානවා කිලෝ ගණන් බඩු බානවා මිනිය පිටින් පස් දානවා නඩුව වැටේ ළඟ පේනවා පොත ළඟ නෙමෙයි බඩු අත ළඟ මට ළඟ උන් මගේ හිත ළඟ ව්‍යාපාරක ඉන්න හිටගෙන ට්‍රිප් එක යන් ඇත් ගාලට නෝඩුව මගේ මිතැලේ තලේ මුවා දුතැලේ රවුමක් යන් කරත්තේ සල්ලි දැක්කොත් ලොවනේ ගොවියෝ තාම කූඩුවේ කන්ද කාඩු ඩීෂනේ බෑලා ඉන්නේ පාඩුවේ පාඩුවේ මං බෝඩරේ මගේ තාලෙට නැල වෙනවා කොල්ලෝ කෙල්ලෝ නැට වෙනවා වැදිලා ඉන්නේ සැප දෙනවා රෑට නගරේ කැරකෙනවා අවදානම් කලාපේ දඟලන්නෙම අපාරේ කරල් දාලා මරාලේ. පට්ටි ගිහිල්ලා කාපන් තියපු රොටි. කරාටි මරාටි ගුජරාටි ඒවැ කළු පටි. මම හමුදාව කටින් ගහන උඹලා ටික කොටි. වේලි වේලි දින රැප් බිත්තිය ගානවා මං පොටි. මුන් අවදානට පලි ගානවා හිනා වෙන්න ගුලි ගානවා කයියේ ගාන පොඩි උන් ටික මාමලා කට ගානවා පට්ට ගානවා කට්ට ගානවා මොත්තේ දාලා අවුනුති කූඹි දාලා බිජ්ජස්සර ගහේ තියලා ගැට ගානවා කපන් එන්න නහර වැටි ගෝතයන්ගේ බෙල්ල. මං උඹලා ටික අතේ තියන් නටවන්නේ අල්ල කොච්චර සැර වුණත් දකුණේ අපිට ගහන්න ඩොරල්ල. මගේ ගාවත් බබි වුණා පුතේ රෑට උඹේ කෙල්ල. ඩෝ කළු සුදු ඉතෝ අතර මම තනි රෙඩ. අඩෝ ආයුබෝවන් welcome come on my friend. අඩෝ ගිය තම රැප් වලින් කාටත් බෙහෙත් දෙන්න බෙද පන්න පන්න ගහන්න අඩ මොකද උඹ තාම ලෙඩ. රැවටිලා නැත්තේ කොල්ලෝ ගාව සැප දාන වාසි. උඹලා තාම මේකේ චූටි පැටව පාවෙන්නව පාසි. දැන දැනම තමයි අපි සෙල්ලමේ උඩ දැම්මේ කාසි. එකෙක් දෙන්නෙක් නෙමේ අරන් එන්නේ හමුදාවක් නාසි. එකම රටේ කියලා පකේ අපේ සාමෙන් නෑ. අපිට මචං දැම්ම බච්ච පැටව් අතාරින්නේ නෑ. කවුරුත් විශ්වාසත් නෑ කවුරුත් අදාළත් නෑ. අහලා බලපන් තාත්තගෙන් අපි ගැන කියයි ඈ. අතීතේ මතකයි හොඳට නෑ බලලන්නේ. මූන්ට වර මෙහෙ උන්නන් නෑ නලවන්නේ. අපේ වාරේ අපි මේක ඒක නිසා දඟලන්නේ. හුතෝ මාතර අපි ඒක නිසා දඟලන්නේ. අතීතේ මතකයි හොඳට නෑ බලලන්නේ. මූන්ට වර මෙහෙ උන්නන් නෑ නලවන්නේ. අපේ වාරේ අපි මේක ඒක නිසා දඟලන්නේ. හුතෝ මාතර අපි ඒක නිසා දඟලන්නේ. අපි සැලෙන්නේ නෑ 100ක් වුණත් අපි ළඟට ආවට ඔය මොන කැරියා වුණත් අපි බැස්සම දානවා පාවට. මහත්මාට වඩා රස්තියාදු කොල්ලෝ බරයි දාමට කටින් ගහන අයිලා වරෙන් වරෙන් යන්නේ දාලා අරට අපි නැවෙන්නේ නෑ ඩෝ අබයි ගිහිලා යමේ ළඟ වුණත් මෙහෙ වලිය ගියොත් මරෙන් තොරව වෙන්නේ නෑ ඩෝ නිම කැබෑ පිටින් සද්ද දැම්මොත් පනින්න බෑ මුළු ගම. හුතෝ දකුණේ ගන්නේ කාට සම කරන්න බැරි නම ග්‍රෑම් ගණන් නෙමේ පටවන්නේ බඩු පිටින් කොට මගේ කට වෙන්න මොට්ට ගෝත පැටව් ටික තොට්ට මගේ කට වෙලා පට්ට උඹව ගහන්නෙම පට්ට උඩට එන්න කැමති නෑ කාලා ඉඳන් කාපන් කට වට්ටපු උන්ගේ කසන් තෙත් වෙන්න නැගිටින්නේ වැටුවත් අපි කවදාවත් නෑ ඩෝ පරදින්නේ මගේ ගොදුර ගිලිනකම් මම ඉන්නේ බඩගින්නේ සිවිල් බැසත් මගේ පාරේ මම තමයි ඇවිදින්නේ. මේක මාතර අපේ නගරේ උඹලා කැරකෙනවා දඟරේ පොලිසිය ආඟරේ නගරේ දඟලන්න එපා කබලේ ඔන්න කරකනවා දඟරේ කවාඩි වලට පපර එකයි දැන් මේ 100ක් නෑ මුන් හතර වටේ දානවා කබරේ. මගේ ඇස් දෙක නිදි ඒත් මම තාම අවදියෙන් තනි කොඩියෙක් විතරයි ආවේ. දකුණේ අඩවියෙන් යමේ ළඟ වුණත් අපි ගැහෙන්න අඩෝ මර බියේ මේ දනු බැස්සගේ උඹට ඉස්සර හිටියේ මම අවසියේ. මතකයි හොඳට නෑ බලලන්නේ මූන්ට වර මෙහෙ උන්නන් නෑ නලවන්නේ. අපේ බාරේ අපි මේක ඒක නිසා දඟලන්නේ. හුතෝ මාතර අපි ඒක නිසා දඟලන්නේ. අතීතේ මතකයි හොඳට නෑ බලලන්නේ මූන්ට වර මෙහෙ උන්නන් නෑ නලවන්නේ. අපේ බාරේ අපි මේක ඒක නිසා දඟලන්නේ. හුතෝ මාතර අපි ඒක නිසා දඟලන්නේ. බියර් ජින්ජර් රැප් සිරින්ජ මල් රැප් වගේ හුරිජ්ජ ඩේලි බෑග් නෝ කරිච්ච රෑට සොම්බි වගේ මරිච්ච ලොල්ල මල් වගේ පිරිච්ච අපි පහන් වන්නේ මිච්ච උඹලා පිස්සෝ අඹ කැපිච්ච ගිහින් කාපන් ලුණිච්ච දැන ගන්නෙන් ඉස්සෙල්ලා උඹේ මට්ටම මං ගන්න දැඟලු නෑ ඩෝ පට්ටම ගාන අඩු වෙනවා අපිට කොහෙ ගියත් පට්ටම ඇච්ච බැච්ච මේට සද්ද දාලා පල්ලා ගන්න එපා කටම ඔය කවුරු කවුරුත් හොල්ලන්න ඇති මට කැස්සක් මං රැප් ටික හොදන් යන්න බස්සන්න බැසකූගේ හැටි කර නිසා මටත් වෙන්න උන්න කැත්තක් මොන ඔය සිකුත්තු බය නෑ කාටත් තවත් ළඟට බිස්සක් දෙකට ගන්න බැරි පොඩි උන්ගේ සූස්තිය කටේ මේ ගෑනු යනවා වටේ මහ ගෑනු වගේ හැටේ මේ කන්න නැති රටේ කෑලි ගලවන වරතේ රසෙ තිබ්බේ කෙහෙල් කොලේ ඔතන් කාපු බත් පතේ මු දෙන්නේ ලොරි ඩෝක් හැබැ සතේ නෑ අතේ අද මැරුණත් තුතු අපේ දුකක් නෑ ඩෝ අපේ හිතේ කපන් එන්නේ ගෝත පැටව්.